අයිපෝන් කියල පිළිගන්නවද අප්ඩේට් චනල් එකට අද හදිසි විඩිය එකක් ගන්න හිතුවේ මම මේගේ පල්වෙනි ඩිපොසිට් එකෙන්ම ගත්ත ලොක්කු විනිින් චාන්සකක් ගැන වලට පෙන්න්න එක නිසා වැඩික තාබාක් නැතුව විනාඩි 3කින් රුපියල් 81,000 කරපිටිය ගැන පොඩි ස්ක්‍රීන් කෝඩ් එකක් දාගත්තා ඒක බලන්නයා විගිහිල බලමු කොහොම මේක වින් කරේ කියලා. ඉතින් චැනල් එකට අලුත් කෙනෙක් නම් සබස්ක්‍රයිබ් කරන්න බෙල් බටන ක්ලික් කරන්න එම ක්ලික් කරොත් ඔයාලට පුළුවන් අපි දාන මේ වගේ වීඩියෝ ඔයාගේ ළඟටම ඉක්මනින්ම ගෙන්න ගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම ප්ලේ කරේ මොනොපොලි ලයිව් කැසිනෝ ගේම් එකක් මේක. ඒ කියන්නේ කැසිනෝ ලයිව් මේ ලයිව් සිද්ධ වෙන ගේම් එකක්. ඒක තමයි මම ප්ලේ කරේ. මම මේ එක නැතුව ඉතුරු ඒවා ටිකට ඉයලා හිතලා එකකට යුරෝ 5ක් අනිත් එකට 10ක් 5ක් සහ 15ක් විදිහට මං ඔක්කොම යුරෝ 40 මේකට බෙට් කරා. බෙට් කළා. දැන් අපි බලමු ඊළඟට මොකද සිද්ධ වෙන්නේ කියලා. හරි ඔන්න එහෙනම් මට 4 rolls chance එක ආවා. 4 rolls chance එක කියන්නේ මේක දෙන්න පුළුවන් ලොකුම winning chance එක. ඉතින් අපි බලමු මොකද මෙතනින් එහාට වෙන්නේ කියලා හොඳට බලා ගන්න. මම 4 rolls A කියලා මෙතන යුරෝ 5ක් තමයි බෙට් කරලා තියෙන්නේ. හරි අපි බලාගෙන ඉමු ඊට පස්සේ 4 rolls chance එක කියන්නේ මොකද්ද? ඒකෙන් මොකද සිද්ධ වෙන්නේ කියලා. හරි මෙතනදී ඔයාලට පේනවා ධාතු කැට දෙකක් තමයි උඩ දාන්නේ. ධාතු කැට දෙකේදී වැටෙන chance එකේ වැටෙන එන අගයන් දෙක එකතුවට හරියන කොටු ගණක් මෙයා ඉස්සරහට දුවනවා. හරි මම ඔන්න තුන්වෙනි chance එකට ආවා. ඒ කියන්නේ තුන් පාරක් ගුණ වෙනවා කියන එකට මගේ යුරෝ 5 තුන් ගුණයකින් වැඩි වුණා. 4 rolls කියන්නේ මේ වගේ හතර පාරක් මේක මේ විදිහට ධාතු කැටේ උඩ දානවා. එතකොට හතර පාරෙම ඔයාලට ගුණ වෙන මුදල හම්බ වෙනවා. මේ බලාගෙන ඉමු. ඔව් ඊට පස්සේ මුදල 4න් ගුණ වුණා. ඒ කියන්නේ මම දාලා තිබ්බ යුරෝ 5 නැවත 4න් ගුණ වෙනවා 20ක් ඒක එකතු වෙනවා. එතකොට මේ වෙනකොට යුරෝ 35ක් එකතු වෙලා තියෙනවා. හරි නැවතත් උඩ දානවා. හරි ඩබල් විනින් chance එකක් මේකෙදි සිද්ධ වෙන්නේ ඔයාලට මේ අවස්ථාවේදී තියෙන අගයත් ලැබෙනවා. ඒ කියන්නේ ධාතු කැට දෙකේම එකම අගය આવොත් එහෙම ඒ chance එක එතනින් නැති වෙන්න ඒ කියන්නේ නැවත chance එක. ඒ කියන්නේ rolls 4ක් නෙවෙයි. එතකොට දැන් rolls 5ක් එනවා. එතර තවටක් මේ ධාතු ගැටති ගොඩ දන වගේම මේ කොටු දෙකකු ඉස්සරහට යනවා. හරි අයුඩ දානවා. හරි දැන් 10ක් ආව එකතුව බලමු 10 වෙනි කොටුවේ මොකක්ද තියෙන්නේ කියලා. හරි ඒ කොටුවේ තියෙන 5 ඒ කියන්නේ මට මුදල 5න් ගුණ වෙනවා. හරි යුරෝ 105ක් මේ වෙනකොට එකතු වෙලා තියෙනවා. හරි බලමු ඊළඟට මොකක් වැටේද කියලා. හරි 3 කොට 3ක් ඉදිරියට යනවා. 20කින් ගුණ වෙනවා මගේ අගය. හරි ඒ කියන්නේ මම දාලා තිබ්බ යුරෝ 5 20න් ගුණ වෙනවා 100ක් යුරෝ 205යි. ඔන්න වගේ වින් chance එක හිමයි මට ආවේ. ඒ කියන්නේ ඔක්කොම වගේ මම දාලා තියෙන බෙට් chance එකත් එක්ක බෝනස් ඉන් එක යුරෝ 210ක් ආවා. අන්න එහෙමයි මම විනාඩි 3ක් 4ක් වගේ කාලයක් ඇතුළත මේක මෙහෙම වින් කරේ. ඉතින් ඔයාලටත් මේ වගේ විනින් chance එකක් මේ වගේ දිනන්න ඕන නම්
මේ සයිට රෙජිස්ට වෙන්න ම ඩිස්ක්‍රපෂන් බොක්ස එක දාතින්න ලින්ක එක ම මේ ගැන කරපු විඩියෝගේ ඒක තියෙන ඔක්කෝ විස්තර මේ රෙජිස්ට වෙන්න නිදිය ගැන ඉතින් එහන ගලුත් වීඩියෝ එකින් හම්බෙනකම් මං ගිහිගන්න ස්තුතියි